මෙන්න මේ අලු ටික කිල්ලට අහුවෙන්නේ නැතු වෙන්න අරගෙන ගිහිල්ලා අදාළ ස්ථානයේ බටහිර දිශාවට වෙන්න අඩි 2 වලක් කපලා ඒක කහ වතුර ඉහලා අදාළ ස්ථානයේ දිහා බලාගෙනම වල්ලපල්ලා. ඕම් වර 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 වර. මේ දරුවන්ගේ හිතේ තියෙන දේවල් ඒ ආකාරයෙන් ඉෂ්ට සිද්ධ වේවා. මොකද්ද දරුවෝ වෙළඳ සැලේ නම? ලැම්බර්ට් ස්ටෝස්. ඔව් අර තුනක් ඇඳ කලින් මේ ලැම්බර්ට් ස්ටෝස් කියන ව්‍යාපාරය හැඳි ගෑවිලා මක බෑවිලා සුන්නද්දූවිලි වෙලා පලයන්. නෑ නෑ ගුරුන් වහන්සේ. ලැම්බර්ට් ස්ටෝස් කියන්නේ මගේ කඩේ. හෙන ගිහිල්ලා කෙලවිලා යන්න ඕනේ සිරිවර්ධන ස්ටෝස්. දෙයියොත් එක්ක විහිළු කරනවද බොල? ආ? යකෝ දෙයියන්ට මේ දෙපාර තුන් පාර කියන්න බෑ. එක පාර කියන්න ඕනේ. එක පාර. දැන් ඉතින් රීසෙට් පූජාවක් කරන්න එපා. තියපළ රුපියල් 5000 මේ බුලත් අත උඩින්. ගියොත් වචනයක් ආවොත් 5000ක් ඇත්තාට අනුකම්පා කරලා දීලා කලින් රික්වෙස්ට් එක ඩිලීට් කරලා දීලා සිරිවර්ධන ස්ටෝස් ඇඩ් කරලා කොමාන්ඩ් එක රීසෙට් කරලා දෙන්න දෙයියනේ. ඕම් கடவுளே வா கடவுளே வா கடவுளே வா. ரெண்டு பேர் பாருங்க பாவுதானே நீங்க வா நீங்க வா நீங்க வா என்ன சரி செய்ய வேணும் நீங்க வா. එපා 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 ගුරුන් වහන්සේ. ඕක අපිට දෙන්න. මුට්ටියට 70ක් පඳුරු තියන්න.